ඉතින් කොහොමද කට්ටියට? ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තියෙන්නේ Bad Granny Brain කියන ගේම් එක. ඉතින් මීට කලින් මම මේකේ ගේම් ප්ලේ එකක් ගෙනාවා. ඉතින් අදත් සුපිරි සුපිරි ප්‍රෑන්ක් එකක් දෙන්න තමයි යන්නේ. අද ප්‍රෑන්ක් එක දෙන්නේ ආච්චිට. කලින් වීඩියෝ එකේ ඉතින් මම ආච්චිටයි සීයටයි දෙන්නටම ප්‍රෑන්ක් එකක් දුන්නා. අද දෙන්නේ ආච්චිට විතරයි. ඉතින් යන් අපි ආච්චිට ප්‍රෑන්ක් එක දෙන්න. අද ආච්චිට ප්‍රෑන්ක් එක දෙන්න හිතුවේ ගිය පාර ආච්චිට දුන්නේ පොඩි ප්‍රෑන්ක් එකක්. සීයට ටිකක් අපි ලොකු ආතල් එකක් තමයි දුන්නේ. ඉතින් මතකනේ. ඉතින් ඇත්තටම මට සීයා පව් කියලා හිතුණා. ඉතින් වෙනස්කම් කරන්න බෑනේ. දෙන්නටම එකටම සලකන්න බෑ අපි. අපි එකට සලකන්න ඕනේ. වෙනස්කම් කරන්න හොඳ නෑ. ඉතින් මම හිතුවා අද ආච්චිට විතරක් දෙනවා කියලා ප්‍රෑන්ක් එකක්. ඉතින් සුපිරි ප්‍රෑන්ක් එකක් තමයි දෙන්න යන්නේ. ඉතින් පේනවනේ. මං අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ කරන්න යන දේ. ඔය තිබ්බේ එයා ප්‍රශ්න එකක් හොඳේ. පිටිපස්සේ නෑ. ආච්චි ආවොත් එහෙම ඉතින් අපිට තමයි ආතල් පෙන්නන්නේ. ආච්චි. අන්තිමේදී ආතල් දෙන්න ගිහිල්ලා. ඊට පස්සේ මට අම්මගෙනුත් බැනුම් තමා. ඔය ඈතින් පේන්නේ අපේ ගෙදර තමා. අපේ අම්මා කඩේට යනකන් ඉඳලා තමා මම මේ ආච්චි ගෙට බැන්නේ. අප්පට මෙන්න ඉන්න ආච්චි. ආච්චිත් මේ මල වාතයක් වුණානේ. අම්මා ඉන්නවද කියලා බලන්න එළියට එද්දි ආච්චි ඉන්නවා. ආච්චි ගේ ඇතුළට නම් යන්නේ නෑ වගේ. එක්කෝ අපි මොකටද බය වෙන්නේ? මේ ආච්චිට හරියට දුවා ගන්නවත් බෑ. අපි යන්. ඉතින් ආච්චි වරදක් කළත් සිතකින් නොවේ. ඔන්න ඉතින් බෝතලේ ගත්තා. ගිහිල්ලා තිබ්බ තැනම තියන්න ඕනේ. බඩුවක් ගත්තාම නිසි තැන තියන්න ඕනේ. එක එක වෙන තැන් වලින් තියන්නේ නෑ. නිසි තැන අපි තියන්න ඕනේ. ඔන්න නිසි තැන තිබ්බා. හරි. දැන් ඉතින් පිට වෙලා චුත වෙලා යන්න තමා තියෙන්නේ මේ ආච්චිගේ ගෙදරින්. පේන්න නෑ ආච්චි. ආච්චි. ආච්චි නෑ. හරි ඉතින් ඕනට වඩා මේක අපි අදාළ කරගන්න ඕනේ නෑ. අපි ඉතින් දැන් යන්. ආච්චි. ආච්චි. කොහොමද ඉතින් ආච්චි සුවඳද? ඇයි ආච්චි මොකද? ඔය අලුත් බ්‍රෑන්ඩ් එක. අයියෝ ආච්චි වම්මනේ දැම්මනේ. අයියෝ දැන් ඉතින් සීයා ඇවිල්ලා එපා වස් කරන්න. මොනාද ආච්චි? ඉතින් ඔන්න ඔය විදියට අද ප්‍රෑන්ක් එක ඉවර කරනවා. ඉතින් පුළුවන් වුණොත් මං තවත් මේකෙන් ප්‍රෑන්ක් අරගෙන එන්නම්. ඉතින් ඔයාලා අපි තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තවත් මේ වගේම ප්ලේ කරන්න ඕන ගේම්ස් මොනවාද කියලා අනිවාර්යෙන් යටින් කමෙන්ට් කරලා තියන්න. ඉතින් ඔයාලා කියන ගේම් මං ප්ලේ කරනවා. ඉතින් ඔයාලා දන්න මේ වගේ තව ප්‍රෑන්ක් දෙන්න පුළුවන් ගේම් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඉතින් අදට ගිහින් එන්නම්. බයි.